එතකොට දැන් මගේ ඔපොනන්ට් මෙතන බ්ලන්ඩ් එකක් කරගත්තා. ඉතින් යාගේ queen දැන් මෙතන lost. ඇදීම් 9න් උන්න අපි queen ජයග්‍රහණය කරා අපේ ඔපොනන්ට්ගේ 1194 රේටින් එක. අපි බලමු මේ ගේම් එක කොහොමද ඉස්සරහට ගමන් කරන්න කියලා. ඉතින් මෙතනදී අපිට දැන් queen advantage එකක් හම්බලා විතරක් නෙමෙයි. ඉතින් මේ chess.com account එකෙන් අපි දැනට games කිහිපයක් play කරලා තිනවා. 1182ක rating එකක් තියෙනවා. අපි දැන් game එකක් play කරමු ආපහු. right අපිට වැටුණා වියට්නාමේ player කෙනෙක් 1194 යාගේ rating එක අපි play කරනවා e4 center එකේ d5 කුරුට attack කරනවා d5. මෙතෙන්දී අපි සාමාන්‍යයෙන් කරන්නේ pawn කපන එක. ඊට පස්සේ knight ගෙන attack කරනවා. queen a5 පුළුවන්, queen d6 පුළුවන්, ඒ වගේම queen d8 පුළුවන්. මේ ඇදීම් තුනම play කරන්න පුළුවන්. අපි බලමු මොකක්ද මෙතනදී අපිට play කරන්න පුළුවන්. move එක කියලා මෙයාගේ ඊළඟ move එකට පස්සේ queen e6 check එක. සාමාන්‍යයෙන් මේක theoretical move එකක් නෙමෙයි, out of the book move එකක්. ඉතින් මෙතනදී අපිට පුළුවන් ඕනනම් queen exchange කරන්න. ආයෙ අපිට පුළුවන් bishop e2 දාන්න. ඉතින් මම කැමති මෙතන bishop e2 දාන්න ඕනනම් අපිට queen exchange කරන්න පුළුවන්. හැබැයි මේක අපි අර opening එකේදී කියනවා queen ව ලේසියෙන් පිටතට ගන්න එපා කියලා. ඉතින් මේ මූලධර්මය කඩ කරාට punish කරන්න පුළුවන් game එකක්. දැන් තාම queen ඉන්නේ center එකේ. එතකොට f8 bishop එක develop කරන මේ elite එක අමාරුයි. අපිට ඒකෙන් උඩරිම ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. right අපි d4 තර්ජනයක් තියෙනවා. d5 දාලා මේ දෙන්නට fork එකක් එල්ල කරන්න. ඉතින් එතකොට ඒ තර්ජනයට දැන් react කරන්න වෙලා තිනවා. ඒක සිදු වුණේ early queen moves නිසා. right අපිට ඕන මෙතෙන්ද පුළුවන් ෂණිකව d5 දාන්න. d5 දැම්මම පස්සේ මගේ opponent ගොඩක් වෙලාවට g2 ඉන්න මගේ piece එක pawn ගන්න පුළුවන්. ඉතින් ඒක අපි block කරන්න ඕන. ඉතින් මම එහෙනම් මෙතන තෝර ගන්නවා. king side castle. ඔව් මෙතන bishop g3 පුළුවන්. කියන්නේ bishop h3 පුළුවන්. bishop h3 play කරාට පස්සේ අපිට move එකක් තියෙනවා. මෙතන මේ knight h4 checkmate එක block කරනවා. ඒ විතරක් නෙමෙයි checkmate එක block කරනවා විතරක් නෙමෙයි. queen උත් attack කරනවා මගේ opponent ගේ. ඉතින් දැන් එයා queen ව move කරන්න ඕන. බලමු කොහෙටද queen move කරන්න කියලා. මේ කොටු එකකටවත් එයාට queen අදින්න බෑ. එතකොට දැන් මගේ opponent මෙතන blunder එකක් කරගත්තා. ඉතින් එයාගේ queen දැන් මෙතන lost. ඇදීම් 9න් උන්න අපි queen ජයග්‍රහණය කරා අපේ opponent ගේ 1194 rating එක. අපි බලමු මේ game එක කොහොමද ඉස්සරහට ගමන් කරන්න කියලා. ඉතින් මෙතනදී අපිට දැන් queen advantage එකක් හම්බලා විතරක් නෙමෙයි අපිට යාගේ තව pace එකක් කපා ගන්න පුළුවන්. මෙතන king side එක ටිකක් open වෙනවා. king side එක open වුණාට ලොකු material advantage එකක් අපිට white side එක විදිහට තියෙනවා. ඉතින් එතකොට දැන් අපිට ෂණිකව මෙයාට තව තර්ජන එකතු කරලා මෙයාගේ පිහිටීම දුර්වල කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්ද අපි center එක open කර ගන්න ඕනේ. center එක open වෙනකොට තව open කර ගන්න ඕනේ මේ pawn ලා හැමයින් කරලා. ඉතින් ඒ හින්දා මම මේ bishop එක කපනවා. දැන් c pawn ගෙන් කපලා එයා reply කරාට පස්සේ අපිට පුළුවන් play කරන්න bishop අපිට c4 දාන්න පුළුවන්. හැබැයි d5 එකේදී position එකට එයා block වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා වැඩි දෙයක් වුණා අපි බොහොම සරල ඇදීමක් play කරමු. c4 වගේ move එකක් right එක d5 දාන එක knight attack කරනවා. ඉතින් ඒ හින්දා මෙතනදී ගොඩක් වෙලාවට මේ capture කරන්න ඕන pawn ගෙන්. ඊට පස්සේ අපිට දැන් ඔන්න open position එකක් ලැබිලා තියෙනවා. අපිට bishop fire එක තියෙනවා. එයාට ඉන්නේ knight ලා දෙන්නෙක්. එයාගේ මට queen down. අපිට මේ game එකේ ලස්සනට හරිම පහසුවෙන් win එකකට convert කරගන්න පුළුවන්. බලමු මේ knight කොහෙටද යන්න කියලා. ඉතින් knight forward move එකක් play කරේ. මෙතන d5 pawn attack කරලා. ඉතින් මේකට අපි කොහොමද ප්‍රතිචාර දක්වන්නේ? මෙන්න අපිට ක්‍රම කිහිපයකට මේ knight move එකට ප්‍රතිචාර දක්වන්න පුළුවන්. ඒත් බොහොම සරල විදිහට bishop ගෙන අපිට ඒ pawn block කරන මේ ආරක්ෂා කරන පනකම bishop g2 දාලා අනවශ්‍ය විදිහට අපිට ප්‍රහාරයක් එල්ල වුණොත් ඒක නවත්තන්නත් පුළුවන්. right ඊළඟ move එක මෙතන අපි සරලව දැන් rook c2 වගේ මේ c2 attack කරලා rook c8 දාලා මෙන්න මේක එන එක idea එකගේ. ඉතින් අපි ඒකට ඉඩ දෙනවද නැද්ද කියන එක තමයි ප්‍රශ්නේ. අපිට ඒක ලොකු issue එකක් නම් වෙන්නේ නැහැ. මම එහෙනම් මගේ pawn ගෙන් එයාගේ knight ව attack කරනවා. බලමු මේ knight කොහෙටද යන්නේ කියලා. right එයා knight c2 වෙනවා. ඉතින් මේක පරක්කු වෙඩි ඔය වගේ දෙයක් කරන්න. අපි සාමාන්‍ය විදිහට rook දාමු. b1 වලට knight ගෙන ආරක්ෂා කරගන්න. හරිම සරල ඇදීමක්. දැන් මගේ opponent totally losing position එකක් තියෙන. මට winning position එකක් තියෙන්නේ. හැබැයි මොන සමහර විට අපිට මේ knight උත් ජයග්‍රහණය කරගන්න chance එකක් හම්බෙයි. මෙන්න මේ වගේ ඇදීම් කිහිපයකට පස්සේ bishop d2 දාලා c3 දාගත්තොත් මොකද ඒතර මේ knight ගේ ආරක්ෂාව නැති වෙන නිසා. right මගේ opponent play කරනවා rook c4 move එක. rook c4 move එකේ idea එක මොකක්ද කියලා බලන්න ඕන අපි. එතන rook g4 check එක කෙනෙක් දාන්න. හැබැයි එතන අපි pawn ආරක්ෂා කරනවා. ඒ හින්දා මම බොහොම සරල විදිහට bishop d2 දානවා. ඒක ලොකු දෙයක් නෙවෙයි. ඒ වගේම දැන් මම අපේ piece එක pin කරොත් එයාගේ knight කැපෙනවා. ඉතින් ඒකට හරි පරිස්සමට මෙතන black play කරන්න ඕනේ. already black මේ position එක losing. ඉතින් අපි බලමු black ගේ reaction එක මොකක්ද කියලා.
රට යාමගේ බිෂප් ඇටැක් කරනවා. මම මේ බිෂප් දානවා මෙතන G2 වලට. ඒතර යාට තියෙනවා චෙක් එකක් ඒක වැඩ කරන්න. ඒ වගේම මෙතන සරලව අපි දැන් බිෂප් C3 දැම්මම මෙයාගේ පොසිෂන් එක ටෝටලි අපිට විනින් පොසිෂන් එක දැනටම අපි විනින් එක තව උට්ටක් කර ලේසි කරනවා වින් කරන්න පුළුවන් සම්භාවිතාවය. ඇදීම් අඩුවෙන් ප්ලේ කරන එක හොඳයිද 1194ක් වගේ ප්ලේ කරන එක කෙනෙක් ඉක්මනට ගේම් එක දෙන්න එක. නෑ ගේම් එක දිනන්න පුළුවන් නම් හොඳයි. ඉක්මනට දිනනවා කියලා එහෙම දෙයක් නෑ. මොකද මෙතන අපි ඔල්රෙඩි මේ ගේම් එක දෙන්නලා තියෙන්නේ. දැන් තියෙන දිනපු පොසිෂන් එක ජයග්‍රහණයකට කන්වර්ට් කරගන්න එක. රයිට්. ඉතින් අපේ ඔපොනන්ට් ටයිම් එක ගන්නවා බලමු එයාගේ ඊළඟ මූව් එක මොකක්ද කියලා. රයිට්. එයා ප්ලේ කරනවා rook e8 මූව් එක. සමහර අයිඩියා එක knight e2 check එක බල ගන්න එක වෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි ඒක එච්චරම පවර්ෆුල් මූව් එකක් නෙමෙයි. අපිට තියෙනවා bishop e3 මූව් එක. එතනදී යාගේ bishop attack කරනවා මගේ queen ගෙන් වගේම මගේ bishop ගෙන්. ඊට වඩා දෙයක් කරනවා මේ knight හදිසියෙන් වුණොත් අපිට a7 pawn කපා ගන්න පුළුවන්. rook c1 දාලා rook exchange කරගන්න පුළුවන්. ඉතින් එතකොට හරලෝ අපිට වැඩිපුර ඉත්තන් සංඛ්‍යාවක් දිනා ගන්න හම්බුණා. එතකොට අපි කරන්න ඕන ඉත්තන් හෝමාරු කරන එක සෙබළු නෙමෙයි. ඉතින් අපි මේ කරන්නේ ඒ දේම තමයි. රයිට්. එයාගේ ලාස්ට් මූව් එකේදී අපිට ලොකු තර්ජනයක් තියෙනවද කියලා බලන්න ඕනේ. එහෙම ලාස්ට් මූව් එකේ ලොකු තර්ජනයක් නැහැ. මම හින්දා a7 pawn කපනවා. ඊට අමතරව වෙනත් මූව් එකක් අපිට මෙතන ප්ලේ කරන්න අමාරුයි. මේ වෙලාවේ ෂණිකව අපි වේගෙන් ප්ලේ කරනවා කියලා හිතනවා. ඒකට කමක් නැහැ. ඉතින් එහෙම තමයි. 1194 තරණය අපි බලමු. වියට්නාම් ප්ලේ මොන වගේ ඇදීමක් ප්ලේ කරද කියලා එයා ටයිම් එකක් ගන්නවා. එයා ක්වීන් මම හිතන්නේ ලූස් වෙච්ච එක ක්වීන් කැපෙන්න යනවා කියලා දකින්න නැතුව. හැමතිස්සෙම අපි ලාස්ට් මූව් එක බලන්න ඕනේ ඔපොනන්ගේ මොකද්ද ලාස්ට් මූව් එකෙන් කරන්නේ කියලා. සාන පුරුද්දක් විදිහට තප්පර 10ක් විතර අරගෙන අපේ ඔපොනන්ගේ ලාස්ට් මූව් එකෙන් මොන වගේ දෙයක්ද කරන්න කියලා බලන්න ඕනේ. එහෙම බලනකොට තමයි එයාගේ තර්ජනය හඳුනා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තේරුම් ගන්න පුළුවන් තර්ජනය හඳුනා ගත්තට පස්සේ අපි ඒක වළක්වනවද එහෙම නැත්නම් ඒක වළක්වන්න නැතුව ප්ලේ කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවද කියලා. රයිට්. එතන නයිට් වෙනවා. ඉතින් මම බොහොම සරල විදිහට මගේ බිෂොප් ගෙන් මේ නයිට් එක කපලා දානවා. එතන අපි pieces exchange කරන තරමට අපේ advantage එක වැඩි වෙන නිසා. රයිට්. එයා ගොඩක් අය රුක් ගෙන් කපයි සාමාන්‍ය ප්ලේස් ලා එහෙමයි ප්ලේ කරන්නේ. e8 රුක් ගෙන් හේතුව රුක්ලා මේ සමගි කරන්න. ඉතින් ඒක එච්චරම හොඳ effective solution එකක් නෑ මේ පොසිෂන් එකට. මෙතන අපිට චෙක් ප්‍රහාර නැහැ. සාර්ථකව කළු පෙළේ මේ pieces වලට එල්ල ගන්න පුළුවන්. ඉතින් අපි සරලව බොහොම සරලව රුක්ලා exchange කරමු. රයිට්. ඔන්න දැන් මං c1 රුක් c4 රුක් ගෙන් කපන්න හෝමාරු කරන්න පොඩි යෝජනාවක් අරගෙන මගේ ඔපොනන්ට් එකට කැමති වෙන්නේ නැහැ. ඒක ගොඩක් හොඳ දෙයක් මගේ ඔපොනන්ට් එකට කැමති වෙන්නේ නැති එක. ඉතින් දැන් මගේ queen attack කරලා දෙනවා. මං කොහොමද මගේ queen එක defend කරගන්නේ? මට මෙතෙන්දී මුලින් check එකක් දෙන්න පුළුවන්. මම ඒ check එක දෙනවා. check එක දීලා රජතුමා f7 ආවට පස්සේ මම දානවා මගේ queen එක f3 කරුට. හැබැයි queen f3 ආවට පස්සේ මෙන්න මේ move එක තියෙනවා. ඊට පස්සේ සමහරට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මෙතනදී අපි බොහොම පරිස්සමෙන් ප්ලේ කරනවා. රයිට්. අපිට අයිඩියා එකක් තියෙනවා. අපි දාමු queen f3 වලට rook f4 ආවම අපිට බොහොම සරල සොලියුෂන් එකක් තියෙනවා. rook queen e2 අයිඩියා එක queen e8 යන එක. ඒක ලොකු ඇටැක් එකක්. ඒකම තව දෙයක් තියෙනවා මෙතන. මම ඒක rook d4 move එකේදී දැක්කේ නැහැ අතන. මෙතන මට bishop ගෙන් කපන්න තිබ්බ මේ rook එක. ඒක මම දැක්කේ නැහැ. ඉතින් මම වේගෙන් ප්ලේ කරා. කොහොමද ඒක හොඳ opportunity එකක් අපිට මිස් වුණා. රයිට්. අපි බලමු අපේ opponent. රයිට්. එයා ඒක දැක්කා. එතන d4 attack කළා ඒක. ඉතින් මගේ rook ගෙන් එයාගේ rook කපන්න යෝජනාවක් කරනවා. ඉතින් මම ඒකට එකඟ වෙනවා. ඊට පස්සේ දැන් මේ knight pin line හැබැයි අපිට pin එකෙන් ප්‍රයෝජනයක් ගන්න ක්‍රමයක් තමයි නැත්. ඉතින් මම ඒ නිසා මෙතන තෝරගන්නවා. රයිට්. මගේ rook එක දාගන්නවා e1 කොටුවට e file එක control කරන්න. මේක totally win position එකක්. මේ knight ගේ pin එකෙන් අපිට මොකක් කර ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නම් හොඳයි. හැබැයි ඉන්නේ අපිට attack කරන්න පුළුවන් කොටුවක නෙමෙයි අපි යන්නේ තිත්තන්ගෙන්. ඒක දැන් මගේ plan එක තියෙන්නේ මෙන්න මේ move එක. දැන් ඉතින් අපි rook e4 play කළා මෙතන. මේ rook exchange කරන්න හදන්නේ. check එකක් එනවා ඒක අනිවාර්ය දෙයක්. සාමාන්‍ය වෙන දෙයක් ඒක. king g2 ඊට පස්සේ මට move එකක් නැහැ. මොකද මෙතන මේ knight h4 අපේ rook ඉන්නවා. ඒ හින්දා ඒක already අපිට okay. right. ඊට පස්සේ මෙතන අපි කොහොමද ප්ලේ කරන්න කියන එකට උත්තරයක් ගන්න ඕන. ඉතින් මම තෝරගන්නවා මෙතන මගේ rook ගෙන් මේ knight attack කරන move එක. දැන් කාර්ය ප්‍රශ්නයක් ඇති මේ knight එක කපන්න දෙන්න කියලා. මේ knight එක කපන්න නෑ. මොකද එතන අපිට බොහොම මේ එයා බ්ලන්ඩර් එකක් කරගත්ත එතන. සමහර හිතන්නේ නැති මම රජතුමා move කරා කියලා. ඉතින් මේක ඩ්‍රොප්ස් බ්ලන්ඩර් එකක්. දැන් අපි බලන්න ඕනේ මේ රජතුමා කල්ප රජතුමා checkmate කරන්නේ කොහොමද කියලා. ඉතින් අපිට checkmate කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. මෙතන stalemate වෙන්න බෑ. pawn moves තියෙනවා. ඉතින් රජතුමාට ගමන් කරන්න පුළුවන් කොටු තියෙනවා. stalemate වෙන්න නැහැ. කර මේ position එක quickly අපිට win කරන්න පුළුවන් ක්‍රමයක් බලමු. right අපිට පුළුවන් rook e4 දාන්න නේද? rook e4 දාලා rook e8 දාන්න පුළුවන්. ඊට පස්සේ queen අරගෙන යන්න පුළුවන්. ඒ game එක මම හිතන්නේ winning. okay checkmate කරන position එක මෙයාට මේ pawn push කරන්න පුළුවන්. ඉතින් එතකොට pawn push කරන්න පුළුවන් නිසා අපිට ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ.
මේ ප්‍රශ්නේ ඔයාටත් ඇවිල්ලා තියෙනවා මට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දැනුම් දෙන්න. ඔයාට හොඳටම ජයග්‍රහණය කරන්න පුළුවන් පොසිෂන් එකක් ආවට පස්සේ ඔපොනන්ට් රිසයින් නොකර ගේම් එකේ ටයිම් එක ඔහේ යන්න දීලා බලන් ඉන්නවා. සමහරට බලාපොරොත්තු වෙනවාද අපි රිසයින් කරයි කියලා. එහෙම නැත්නම් ඩ්‍රෝ කරන්න අපි මොකක් හරි යෝජනාවක් කරයි කියලා බලාපොරොත්තු වෙනවාද? ඉතින් මේක ගොඩක් ඔන්ලයින් මේ lower rated players ලා අතර දකින්න තියෙන ගොඩක් නරක පුරුද්දක්. ඉතින් අපිට දැන් බලන් ඉන්න වෙලා තියෙනවා මගේ ඔපොනන්ට් මූව් එකක් කරනකම්. එයා ඔහේ බලාගෙන ඉන්නවා. මුකුත් නොකර. ඉතින් ඒක එච්චරම හොඳ ප්ලේ එකක් නෙමෙයි. ඉතින් මම මේකදී good game කියන එක නම් මෙයාට දෙන්නේ නැහැ. ඔයාටත් මේ වගේ අත්දැකීම් තියෙනවා නම් පල්ලෙහා comment section එකේ අනිවාර්යයෙන්ම දැනුම් දෙන්න. right උනා විනාඩියේ තප්පර 56ක් එයාට තියෙනකොට මූව් එකක් කරා. ඉතින් දැන් අපි මොකද කරන්නේ? අපිට පුළුවන් මෙතන බොහොම සරල විදියට මූව් එකක් ප්ලේ කරන්න. ඒ තමයි queen f7. ඊට පස්සේ අපි දානවා bishop for d4 කොටුවට g7 කොටුවේ කළු පෙළේ රජතුමා checkmate. ඉතින් අපි බලමු මේකට කොහොමද ප්‍රතිචාර දක්වන්නේ කියලා. කළු පෙළ සමහරට රජතුමාව h6 වගේ කොටුවට අරන් එන්න පුළුවන්. ඒත් අපි bishop d4 වලට දාන එක හරිය එහෙම නැත්නම් e3 වලට දාන එක හරිය නවතින්නේ නැහැ. ඒ ඇදීම හරහා. right මම කිව්වා වගේම රජතුමා h6 කොටුවට නේද? දැන් අපි කැල්කියුලේට් කරලා පොඩ්ඩක් බලමු. bishop e3 සාමාන්‍ය අපි කැල්කියුලේෂන් එක ගොඩාක් වෙලා නම් කරාට ඇදීමක් ප්ලේ කරාට පස්සේ ආපහු ඒ කැල්කියුලේෂන් එකේ පොඩ්ඩක් හරි වෙලාවක් කරගෙන චෙක් කරලා බලන්න ඕන. මොකද සමහරවිට පිටිමේ මොකක් හරි වෙනස්කමක් වෙලා තියෙන්න පුළුවන්. අපිට නොපෙනෙන එකපාරටම. right මම තෝරගන්නවා මෙතන bishop e3 check එක. ඊට පස්සේ රජතුමා h7 ගියාට පස්සේ අපිට පුළුවන් ආපහු bishop d4 දාන්න. ඒත් එකපාරටම bishop d4 දාන්නත් පුළුවන්. right කවුන අපි check එක තෝරගමු. සර එකපාර bishop d4 දාන එක හොඳම move එක වෙන්න පුළුවන්. bishop e3 check එක මම යනවා. ඒක natural ගොඩක්. මෙතන දාන්න බෑ මේ වගේ moves. මොකද මේ rook ගෙන් කැපුවට පස්සේ checkmate. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන් රජතුමා h7 යන්න ඕන. රජතුමා h7 ගියාට පස්සේ අපිට play කරන්න පුළුවන් bishop d4 move එක. ඊට අමතරව වෙනත් moves සමහර best move එක වෙන්න පුළුවන්. මම එකපාරට මෙතන ලොකු calculation එක කරන්නේ නැහැ. right. එයා play කරා g5 මගේ rook attack කරන එක අරමුණ. හැබැයි pawn pin වල ඉන්නේ. කොහොමද මෙතන සරලව rook at h5 checkmate. ඉතින් මේ game එකේ අපි game review එකක් කරන් බලමු මොකද වුනේ කියලා. අපිට rapid 1200ක ඔන්න මේ හම්බුණා award එක. ඒ වගේම දැන් මෙතන කියනවා අපි මේ profile එකෙන් game review එක ගන්න මට්ටමට සුදුසුකම් ලබාගන්නලු free account එක නිසා. හැබැයි අපිට blunders කීයක් වුණාද කියලා බලා ගන්න පුළුවන්. මම හිතන්නේ එක blunder එකක් වෙලා දෙනවා මගේ opponent වලින්. මගේ අතින් නම් blunders කරනවා. එක mistake එකක් තියෙනවා. best moves 15යි excellent moves 17යි. ඉතින් මම මගේ අනිත් account එකෙන් log වෙලා මේ game එක analyze කරනවා. දැන් අනිත් account එකෙන් එකතු වෙලා මට මේක analyze කරන්න පුළුවන්. right ඔන්න මම මගේ SHS academy official account එකෙන් log වුණා. ඉතින් ඒකේ මට පුළුවන් බොහොම සරලව game review එක ගන්න මේ game එකට අදාළව. අපි බලමු මේ game review එකේදී අපි කොච්චර හොඳට play කරලා තියෙනවද කියලා. right අපේ dread moves සහ brilliant moves නම් එකක්වත් නැහැ. හැබැයි 90ක accuracy එකකින් අපි play කරලා තියෙනවා. best moves මේකට නම් කියන්නේ 14යි කියලා. කලින් එකේ මම හිතන්නේ ඊට වඩා වැඩියෙන් තිබ්බ 13යි. ඊට පස්සේ blunders මොකුත් නැහැ. mistake එකක්වත් නැහැ කියලා කියනවා. අපි game review එක ආරම්භ බලමු. right knight c3 ඊට පස්සේ queen is opening book move යනවා නෙමෙයි. මෙතන knight f3 වලට වඩා හොඳ move එකක් තියෙනවලු. මෙතන knight f3 වලට වඩා තියෙන හොඳ move එකකදී මම නම් හිතන්නේ d3 වගේ පුළුවන් d4 වගේ පුළුවන්. හැබැයි cap d4 පුළුවන් නේ. right මෙතන queen g is opponent නැති වෙච්ච mistake එක. ඊට පස්සේ knight h4 වලට වඩා හොඳ move එකක් තියෙනවලු. පිට මෙතන මොකද්ද play කරන්න පුළුවන් knight h4 වලට වඩා හොඳ move එකක්. bishop g5 පුළුවන්. අපිට knight g5 පුළුවන්. මම knight g5 knight g4 තමයි best move. right e6 opponent නැති වෙච්ච mistake එක queen down වුණා. ඊට පස්සේ අපි ඔක්කොම excellent base moves play කරලා තියෙනවා. හරි පුදුමයි. ඔන්න ඔක්කොම play කරලා තියෙන හැම opponent නැති rook g1 mistake එක උනේ. ඉතින් සමහරක විදිහට 93ක accuracy එකක් අපිට last විදිහට හම්බුණා. එතන ගොඩක් හොඳ game එකක්. එහෙනම් අපි හම්බෙමු ඊළඟ game එකෙන් කොහොමද අපි අනිත් player එක play කරන්න කියලා. 2000ක rating එකක් දවස් 100 video series එක. සම්පූර්ණ video එක බලපුවාට ගොඩක් ස්තුතියි.